ശിവദിനാടനം ശുഭദേശനം ശുഭദേവസർക്കേനെ ഹരി അപ്പൊ ഈ അതേ കഥാകരണ കഥാപ്രവൃത്തിന് ഈ പാർ പേപ്പറേക്ക് നമ്മൾ സെക്കൻഡ് പേപ്പറേക്ക് സമ്പൂർണ്ണ തെളിയിട്ട് ഒക്കെ കഥാക്കര അത് തീന് പറയും പേപ്പറേക്ക് കഥാക്കരാണ് പല പേപ്പറേക്ക് നമ്മൾ വളരെ ധാരാ തീരുന്നു ഇത് പ്രിന്റ് ഔട്ട് കിടക്കാൻ എത്തിക്കണം വിശ്വാസക്കാരനും ഹരി ഇതുകൂട്ട് മമ അപ്പോൾ മതക്രവൃത്തി വളരെ ഫൈനൽ എക്സാമുകളെ പ്രശ്ന എന്നെ പോയി പാഠങ്ങൾ നിൽക്കുന്ന നൂതന മാനവ സമ്പത്ത് കടമനാകരണ അഭിയോഗ് ജാത്യന്തര മാനവ സമ്പത്ത് കടമനാകരണ അഭിയോഗ് ഇരുപാസി ഉപക്രമിക്ക മാനവ സമ്പത്ത് കടമനാകരണ വിവിധത്വ കടമനാകരണ ആചാരധർമ്മ മാനവ സമ്പത്ത് കടമനാകരണ ഏവഗേമാപി സംവിധാനചര്യാവ് സംവിധാനചര്യാവ് അതുല പുതുചര്യാവ് സഞ്ജാനനയ പൗരുഷത്വ ഇരുപാസി ജഠം കടമനാകരണ അഭിപ്രേരണ ഏവഗേമ അപ്പൊ ഗത്തർപാസി നായകത്വകരണേ ഏവഗേമ ഫൈവ് എസ് കൺസെപ്റ്റ് ഏവഗേമ നൂതന മാനവ സമ്പത്ത് കടമനാകരണേ വെദഗത്വം അണുപണട്ടിക ഈ അണുപണത്തേക്കും അപ്പൊ സിദ്ധി അധ്യയനെ കഥാകര മെന്ന മേക്കിയതമായി സെക്കൻഡ് പേപ്പറിക്കത്തുലേ ഫൈനൽ പേപ്പറിക്കത്തുലേ മതി തുടങ്ങി പാടാണ്ടിക്ക പിരിവോട്ട് നമ്മൾ വളരെ പിലകാസ്തുള തീരുവാ ഇതുകൊണ്ട് എനിക്ക് നോട്ടിക്ക് ഒക്കെ വളരെ തീര തീരുവാ അത് ദിവസം ബലാപുറത്തു തന്നെ അത് ദിവസം ബലാപുറത്തു തന്നെ മേ പഴയ പേപ്പറിക്ക് പ്രശ്നം പണസ്പഹക് മന്ദീനോ അന്നെ പണസ്പഹട്ട് ഉത്തര സഭയാകട്ടമായി ബലാപുറത്തു തന്നെ അറിയത് ഞാൻ പേപ്പറേക്ക് ബലാണ്ട് പേപ്പറേക്ക് വളരെ ദാല തീരും അറി പേപ്പറൊക്കെ തീരുമാണ് പേപ്പറൊക്കെ ഹെമോമുഖാവത്തി മമ്മേക്കടെ ഉത്തരടിക്ക കഥാകരണം ഹരി മേഖല കഥാകരണം താഴെ പേപ്പറൊക്കെ അത്തിന് ഈകടത്ത് ഉത്തരടിക്ക കഥാകരണം ഇതിന്റെ പാസ് ഇക്ക മുതലോട് ബലാകരണം ഹരി മുതലോട് ബലാകരണം ബലാകരണം കഴിഞ്ഞ ബഹിർഗതരക്കിയാ പേവറും ഇത്ര ബഹിർഗതരക്കിയാ പേവറും അക്കിയിറക്കിയാണ് മുഖാദ് വിദേശ സഹകാലാത് സന്ധാ സേവാദായക്കാൻ പത്തിരിമക്കീനേക്ക് പാതിരിയോ തീനോക്കെ തൂങ്ങിയ ഉത്തരേ നൗക സേവാക്കെ ദാഹിക്കാൻ മധുവാകെ നിയമനവേ ജനസിക്ഷൻ സേവാദായക്കാൻ സസ്താപന ലബാദീമക്നവേ വിദേശ സഹകാലം സന്ധാ സേവാദായക്കാൻ പത്തിരിമ തൂങ്ങനിയൊക്കെ തമായ ഉത്തരേ കെ തുണ് ദേക്കപ്പോലാണ് വ്യാപാര സംവിധാന ജാത്യാന്തരക്കരണയിൽ അക്കിരിയും എതി അതുനാകാനുള്ള ബഹുജാതിക സമാഗമാക്കിയാണ് ബഹുജാതിക സമാഗമാക്കിയാലൊക്കെയാണ് മുഖാദ് റട്ടവാൾ സമൂഹം സാക്കാവാൻ പവത്വാകനെയാണോ ഈ ഗ്രാപിക്കുന്ന നമുക്കത് ബഹുജാതിക സമാഗമാക്കിയ ഞാൻ മേക്കി ഹട്ടിയിട്ട് നമുക്കത് അത്രവേണി ഉത്തരേന്ന് റട്ടവാൾ സമൂഹം സാക്കാ പവത്വാകനെയാണ് സമാഗമാ ഏനാ ദേ ഹത്തർ റട്ടവാൾ സമൂഹം സാക്കാവാൻ പവത്വാകനെയാണ് സമാഗമാ തുണ ബഹരകത്തിനക്കിയ പേരും പൊലുതി വ്യാപാര സംവിധാനം മുഹുന്നതിന് അഭിയോഗ്യ നോൺ മേ കുമാക്ത് വിവിധ സംസ്കൃതിയിൻ പിലിമത സേവാദായകൻ മനാപൂർവ്വ ക്ലബാധീമ മനാപൂർവ്വ ക്ലബാ നൊതീമ തമായി അഭിയോഗം അഭിയോഗ്യാവേ മനാപൂർവ്വ ക്ലബാധീമൊക്കെ അഭിയോഗ്യ സാംസ്കൃതിക കമ്പനി അഭിയോഗ്യ ശില്പീയ ദക്ഷതാ പിടിപ്പന്ത അധ്യാവധാരണ കമ്പനി അഭിയോഗ്യ ബഹരകത്തിറക്കിയുള്ള തുലിൻ ലബാദിനാവും ധനമുകുശലതാരക്കിയാവും തുലിതാൻ ഗണീമ ഇടക്കട ലബാ നൊതീമ കേട്ടുള്ളൂ ഉത്തരേ എന്നെ തുണേ ഇക്ക തുണേ ഇക്ക ഇക്കട അപ്പിക്കുന്ന മൈക്കൽ ആംസ്ട്രോൺ ദാസ്ഹത്ത് മത്തകാലി രാവിലെ പോത്ത് ദാസ്ഹത്തെ പോത്തെ കരു കിയാഗ്ഞാന കഥാകരൻ പ്രധാന കരുണു തൂണാഗ്ഞാന കഥാകരൻ മൈക്കൽ ആംസ്ട്രോൺ അറി ഉപക്രമിക്ക മാനവ സമ്പത്ത് കലമനാകരണീതി മൈക്കൽ ആംസ്ട്രോൺ ഗ്ഞാന കഥാകരൻ കരുണു തുണാഗ്ഞാന കരുണു തുണകത്തു മാനവ പ്രാഗ്ഞനെ തരംകാരി വാസിനത്ര പ്രധാന മൂലാശ്രവീമ ഉപക്രമ സീരീസ് ആക്ഷൻ ക്രിയാവട് നന്ദിയും സീമിത മീ സമ്പത്തുളി സിധുവീമ വ്യാപാര സംവിധാനയ്ക്ക് ദക്മഹാ ഏ ലഗാകണകത്തെ കെസേതാണ് നിരോചന കരികീസ് ക്രമാനുകൂൽ പ്രവേശിക്കുന്ന കാരണാവത്തേക്ക് തുണയ്ക്ക് പ്രധാന കാരണ തുണായി പ്രധാന കാരണ തുണായി പശ്വനിയേക്ക് സംയുക്ത ഉപായമാരുടെ തീരിനേക്ക് അഭ്യന്തര പരിസരം വളരെ പരിസരം ദിഗാത്തീനവ അഭ്യന്തര പരിസര ബാഹ്യ പരിസരേ മീ അഭ്യന്തര പരിസരേ
තුල තියෙන මොනවද? ශක්තියින් දුර්වලතාව. බාහිර පරිසරයේ තියෙනවා මොනවද? අවස්ථා තර්ජන. මේ කොයිදගෙන තියෙන්නේ? තොර මේ කියන ආහන්න අභ්‍යන්තර පරිසරය ඇතුළේ තියෙන ශක්තියින් හා දුර්වලතා. එහෙනම් පහේ හතර. පහේ හතර. හය උපායක්‍රමික මානව සම්පත් කළමනාකරණයේ අරමුණක් වන්නේ. හරි. උපායක්‍රමික මානව සම්පත් කළමනාකරණයේ අරමුණක් වන්නේ සංවිධානයේ සතු දුඩාංග හා මෘදුකාංග මනා තුලනයකින් තොරව පවත්වා ගැනීම. සංවිධාන ප්‍රතිපත්ති වැඩසටහන ක්‍රියාවට නැන්වීම දිසා නැන්වීමේදී අවශ්‍ය වූ විට දිසානතිය තීරණය කිරීමට. සේවාදායකයන්ගේ සාර්ථකත්වයට බලපාන කෙටිකාලීන උපායශීලී තීරණ ගැනීම සඳහා මෙවලමක් වශයෙන් භාවිතා කිරීම. සංවිධාන අපේ අරමුණු පරමාර්ථ හා ඉලක්ක සඵල කර ගැනීම සඳහා මානව සම්පත් හෙළ නිපුණතාවයකින් හැකියාවන්ගෙන් සන්නද්ධ කර ගැනීම. ඕකේ ප්‍රශ්නය හදාගන්න උපායක්‍රමික මානව සම්පත් කළමනාකරණයේ අරමුණක් නොවන්නේ කියලා. වන්නේ නෙවෙයි, නොවන්නේ කියලා හදාගන්න. හරි. නොවන්නේ කියලා හදාගන්න නැත්නම් උත්තරයක් ගන්න වෙන්නේ නැහැ. නොවන්නේ කියලා හදන්න. එතකොට ඕකේ නොවන්නේ පළවෙනි උත්තරයේ සංවිධානයේ සතු දුඩාංග හා මෘදුකාංග මනා තුලනයකින් තොරව පවත්වා ගැනීම කියන එක වැරදි. මනා තුලනයකින් පවත්වා ගැනීම තමයි අපි කරන්නේ. එහෙනම් අරමුණක් නොවන්නේ කියලා හදලා හයවෙනි එකේ උත්තරය ක. ඊගොඩ අපිට කියනවා සම්පත් පාදක කොටගත් ප්‍රවේශයේ මූලික ඉලක්කය. දැන් සම්පත් පාදක කොටගත් කීතත්තාම උපක්‍රමශීලී මානව සම්පත් කළමනාකරණයේ ප්‍රවේශයන් කීයක් තියෙනවද? ප්‍රවේශයන් හතරක් තියෙන එකක් සම්පත් පාදක කොටගත් ප්‍රවේශය, දෙක ඉහළ කාර්යඵල ප්‍රවේශය, තුන ඉහළ කැපවීම කළමනාකරණ ප්‍රවේශය, හතර ඉහළ සහභාගීත්ව කළමනාකරණ ප්‍රවේශය. දැන් අපෙන් හත්වෙනි එකෙන් ආන්නේ සම්පත් පාදක කොටගත් ප්‍රවේශයේ මූලික ඉලක්කය වන්නේ. ඒතරෝ සම්පත් පාදක කොටගත් එකේ මූලික ඉලක්කය වන්නේ ආයතනික මානව සම්පත් වලට අමතර වටිනාකමක් ලබා දීමට කටයුතු කිරීම තමයි අපේක්ෂා කරන්නේ. එහෙනම් පළවෙනි එක හරි, ඒකේ උත්තරේ ආයතනික මානව සම්පත් වලට අමතර වටිනාකමක් ලබා දීමට කටයුතු කරන එක. ඒකේ අටවෙනි එක බලන්න, ඉහළ කැපවීම කළමනාකරණ ප්‍රවේශයට අනුව සේවාදායකයන් අභිප්‍රේරණය කිරීම සඳහා යොදා නොගන්නා උපක්‍රමයක්. දැන් ඉහළ කැපවීම කළමනාකරණ ප්‍රවේශයේ අභිප්‍රේරණය කිරීම සඳහා අපි යොදා ගන්නා දේවල් ගත්තොත් එහෙම ආයතනයේ සුභසිද්ධිය උදෙසා කැපවීමේ යුක්තෝ සේවයේ යෙදෙන සේවාදායකයන්ට උසස් වීම සඳහා වැඩි අවස්ථාවක් ලබා දෙනවා. දෘඪ රැකියා කටයුතු වල නිරත වෙන අයගේ රාජකාරී වාක්‍යයෙන් ඉහළ කැපවීමෙන් ඉටු කරන සේවාදායකයන් සඳහා ඉහළ කාර්ය නම්ශී නීත්‍යයක් ලබා දෙනවා. ඉහළ දිනදීමනාහානි ප්‍රතිලාභ ලබා දෙනවා. ගුණත්ව කළමනාකරණය සඳහා සේවක සහභාගීත්වය ලබා ගැනීමට කටයුතු කරනවා. ඕවා තමයි ඒකේ තියෙන්නේ අභිප්‍රේරණය සඳහා කරන දේවල්. අපෙන් අහන්නේ ඉහළ කැපවීම කළමනාකරණ ප්‍රවේශයට අනුව සේවාදායකයන් අභිප්‍රේරණය කිරීම සඳහා යොදා නොගන්නා උපක්‍රමය. යොදා නොගන්නා එකක් අහන්න. පළවෙනි එක කැපවීමෙන් සේවයට සම්බන්ධ වන සේවකීන් සඳහා උසස් වීම සඳහා වැඩි අවස්ථාවක් ලබා දෙනවා. හරි. ඉහළ දීමනාසා ප්‍රතිලාභ ලබා දීම. හරි. ගුණත්ව කළමනාකරණය සඳහා සේවක සහභාගීත්වය ලබා ගැනීම. හරි. සේවකයන් මැනවින් සුපරීක්ෂණය කිරීම කියන එක අපේක්ෂා කරන්නේ නැහැ. හරි. සේවකයන් මැනවින් සුපරීක්ෂණය කිරීම කියන එක නැහැ. එහෙනම් අපේ හතරවෙනි එක තමයි උත්තරේ. ඊගාවට අපි යනවා විවිධත්ව කළමනාකරණය කියන පාඩමෙන් තමයි ඊගාව ප්‍රශ්න ටික අපිට එන්නේ. මිනිසාට වෙනස් කළ නොහැකි මූලිකාංග. ඔයාලට මම කතා කරා මිනිසාට වෙනස් කරන්න පුළුවන් ඒවා තියෙනවා, බැරි ඒවා තියෙනවා නේද? මිනිසාට වෙනස් කරන්න පුළුවන් ඒවා තියෙනවා, බැරි ඒවා තියෙනවා. නොහැකි ඒවා මොනවද? නොහැකි ජාති තත්ත්වය බෑ, වයස බෑ, ස්ත්‍රී පුරුෂ භාවය බෑ. වෙනස් කරන්න පුළුවන් මොනවද? අධ්‍යාපනයේ විවාහ විවාහක බව නේද? මේ වගේ දේවල් වෙනස් කරගන්න පුළුවන් කියලා කිව්වේ. දැන් මේකේ නම් මිනිසාට වෙනස් කළ නොහැකි මූලිකාංගයක් වන්නේ වෙනස් කළ නොහැකි නොහැකි වයස නේද? නොහැකි වයස. වයස වෙනස් කරන්න බෑ. නමේ හතර. ඊගොඩ 10 ත් වෙන විවිධත්වයේ සම්බන්ධයෙන් විවිධත්ව කළමනාකරණය යනු
බහු හැකියා සහිත සේවාදායකයන් බඳවා ගැනීම, කළමනාකරුවන් සතු විවිධ හැකියාවන් එකිනෙකාට වෙනස් වූ කළමනා කරන සංවිධාන සතු වීම. හැබැයි නෑ, හතරවෙනි එක කියනවා සංවිධාන ශ්‍රම බලකායට සම්ප්‍රදායික නොවන සේවාදායකින් අන්තර්ග්‍රහණය කිරීම තුළින් තරගකාරී වාසි ලබා ගැනීම. එහෙනම් 10 4 හරි, 10 4 හරි. 11. විවිධත්ව කළමනාකරණයේදී සංවිධානයක් මුහුණ දෙන ගැටලුවක් වන්නේ කුමක්ද කියලා ඔබට කියන එක නොවන්නේ කුමක්ද කියලා හදාගන්න. විවිධත්ව කළමනාකරණයේදී සංවිධානයක් මුහුණ දෙන ගැටලුවක් නොවන්නේ කුමක්ද කියලා හදාගන්න. ඒකේ 1. සමාන කළමනාකරුවන් විවිධත්ව කළමනාකරණය අගය නොකිරීම, සේවාදායකින් වෙනස් වීමට අකමැති වීම, ව්‍යාපාර සංවිධානවල දැඩි තරගකාරීත්වය, සේවාදායක පුහුණු හා සංවර්ධන. එතකොට ඕකේ නොවන්නේ කුමක්ද කියලා නෑහන්නේ. එහෙනම් 11 උත්තරේ 4 සේවාදායක පුහුණු හා සංවර්ධනය. ඊට පස්සේ 12 වෙනි ප්‍රශ්නේ අහන්නේ විවිධත්ව කළමනාකරණයෙන්මයි. විවිධත්ව කළමනාකරණයේ සඵලදායීත්වය වර්ධනය කර ගැනීම සඳහා යොදාගත හැකි මානව සම්පත් කළමනාකරණ උපාය මාර්ගයක් නොවන්නේ කුමක්ද? විවිධත්ව කළමනාකරණයේ සඵලදායීතාවය වර්ධනය කර ගැනීම සඳහා යොදාගත හැකි මානව සම්පත් කළමනාකරණ උපාය මාර්ගයක් නොවන්නේ කුමක්ද කියලා අහන්නේ. ඉහළ කළමනාකාරීත්වයේ කැපවීම වර්ධනය කිරීම ගන්න පුළුවන්, ජ්‍යෙෂ්ඨ උපදේශන වැඩසටහන හඳුන්වා දීම ගන්න පුළුවන්, සංනිවේදනයේදී ප්‍රමිති ස්ථාපිත කිරීම ගන්න පුළුවන්, නිසි පරිදි උසස් වීම ලබා දීම කියන එක එතරම්ම සැලකිල්ලට ගන්න එක නෙවෙයි. එහෙනම් 12 4. ඊගාට නූතන මානව සම්පත් කළමනාකරුවන් මුහුණ දෙන අභියෝග ගැන කතා කරන්න එනවා. හරිද? නූතන මානව සම්පත් කළමනාකරුවන් මුහුණ දෙන අභියෝග. ප්‍රධාන අභියෝග කීයක් තියෙනවද? ප්‍රධාන අභියෝග නූතන මානව සම්පත් කළමනාකරුවන් මුහුණ දෙන ප්‍රධාන අභියෝග තුනක් තියෙනවා. මෙන්න මේක දැන් ඔයාලට සමහර ෂෝට් නෝට් එකක් වගේ ගහ ගන්නවා නම් පාඩම් වල මෙන්න මෙහෙම ගහගත්තට කමක් නැහැ. හරිද? දැන් නූතන මානව සම්පත් කළමනාකරුවන් මුහුණ දෙන ප්‍රධාන අභියෝග පළවෙනි එක ගත්තොත් එහෙම තනි පුද්ගල අභියෝග. තනි පුද්ගල අභියෝග ගත්තට පස්සේ තනි පුද්ගල අභියෝග තියෙනවා කීපයක් නේද? දැන් ගත්තොත් එහෙම තනි පුද්ගල අභියෝග සේවාදායකයින් සංවිධානය සමග ගලපා ගැනීම. හරි, සංවිධානය සමග ගලපා ගැනීම, ආචාර ධර්ම හා සාමාජීය වගකීම්, ආචාර ධර්ම හා සාමාජීය වගකීම්. ඊගාවට ඵලදායිතාව. සවි බල කරන නැත්නම් සවි බල ගැනීම. බුද්ධි ගලන බුද්ධි ගලන රැකිය අනාරක්ෂිත බාල. මේවා තමයි තනි පුද්ගල අභියෝග. හරිද? ඊට පස්සේ දෙවැනි එක මොකද අපි කතා කරන්නේ? සංවිධාන අභියෝග. මොනවා සංවිධාන අභියෝග? මානව සම්පත් කළමනාකරණයේ තරගකාරී වාසි. හිමද්ද ගත කර හිමද්ද ගත කර
සේවාදායක සංකෝචන. සංවිධාන ප්‍රතිව ගත කරන්න. සංවිධාන ප්‍රතිව ගත කරන්න. සොයන් කළමනාකාරීත්ව වැඩ කරන්න. කුඩා ව්‍යාපාර වල වර්ධනය. සංවිධාන සංස්කෘතිය. සංවිධාන සංස්කෘතිය. සාක්ෂර. බැංකින් සේවා ලබා දෙන. බලන්න එනවා. මානව සම්පත් කළමනාකරණය තරකාරි වාසී නිමති ගත කරනය සේවාදායක සංකෝචනය සංවිධාන ප්‍රතිහෝගත කරනය සොයන් කළමනාකාරිත්ව වැඩ කණ්ඩායම් කුඩා ව්‍යාපාරවල වර්ධනය සංවිධාන සංස්කෘතිය තාක්ෂණය බැරි සේවා ලබාගෙන මේ ඔක්කොම මොනවද සංවිධාන අභියෝග මේ ඔක්කොම සංවිධාන අභියෝග එතකොට එනම් තුන්වෙනි එක මම කතා කරනවා මොකද්ද පාරිසරික අභියෝග පාරිසරික අභියෝග දැන් පාරිසරික අභියෝග මොනවද කියලා අපි බලමු. පාරිසරික අභියෝග ටිකත් අපි දාගෙන ගියා ගත්තා නම් ලේසි වැඩි. ශීඝ්‍ර වෙනස් වෙනවා. ශීඝ්‍ර වෙනස් වෙනවා. අන්තර්ජාල විප්ලවය. ක්‍රම බලකා විවිධත්වය. ගෝලීය කරන ගෝලීය කරන ව්‍යවස්ථාපිත අනපන ව්‍යවස්ථාපිත අනපන ධිත්ත වෘත්තීය පවුල් මොකද ද්විතීයික වෘත්තීය පවුල් කියලා කියන්නේ නෝනායි මහත්තයා දෙන්නම රස්සාවට යන වෘත්තීය පවුල්. ඊට පස්සේ සේවා අංශයේ වර්ධනය හා දක්ෂතාවයන් හු උනතාව. දැන් මේ බලන්න දැන් ඔයාලා විභාගෙට යන්න ඉස්සෙල්ල ඇත්තටම මෙන්න මේ වගේ දාගෙන තියාගෙන ඉන්න චාට් එක ගහගන්න හරි දැන් ෂෝට් නෝට් ගන්නටි මම උගන්වන්න ඕනේ නැහැ ඔයාලා දන්නවා හැබැයි මේකේ පැහැදිලිවම තනි පුද්ගල අභියෝග සංවිධාන අභියෝග පාරිසරික අභියෝග මේක පැහැදිලිව ගහගත්ත ගමන් මේකෙන් ප්‍රශ්න 6-7ක් තියෙනවනේ අනිවාර්යෙන් තියෙනවා තේරුණාද අනිවාර්යෙන් ප්‍රශ්න 6-7ක් තියෙනවමයි ඉතා ඉක්මනින් මේවට උත්තර හොයාගන්න පුළුවන් තේරුණාද ඉතා ඉක්මනින් උත්තර හොයාගන්න පුළුවන් රයිට් එහෙනම් බලන්න 13 නූතන මානව සම්පත් කළමනාකරුවන් මුහුණ දෙන ප්‍රධාන අභියෝගයක් වන්නේ දැන් ප්‍රධාන අභියෝග තුනයි තනි පුද්ගල සංවිධාන සහ
පාරිසරික දැන් එහෙනම් මේකේ තනි පුද්ගල අභියෝග 13 එක පැහැදිලි. ඊළඟ ව්‍යාපාරික පරිසරයේ සැලකීමේදී සාර්ව පරිසරයට ඇතුළත් වන්නේ මොකක්ද? දැන් ඔයාලා දන්නවා ව්‍යාපාරික පරිසරය ගත්තාට පස්සේ ව්‍යාපාරික පරිසරයේ ප්‍රධාන කොටස් කීපයකින් සමන්විත වෙනවනේ මොනවද? මේම කොටස් කීපයක් ගත්තු මතක් කරනවා විතරයි. සාර්ව පරිසරය, සූක්ෂම පරිසරය, අභ්‍යන්තර පරිසරය. සාර්ව පරිසරය කියන්නේ මොකද්ද? දේශපාලනීය, ආර්ථික, සමාජීය, සංස්කෘතික, ශිල්පීය, තාක්ෂණික, නීතිමය නේද? මෙන්න මේවා. සූක්ෂම පරිසරය මොනවද තිබ්බේ? නාහිමියෝ, නායකයෝ, සැපයුම්කරුවෝ, තරණකරුවෝ නේද? මේවා තිබුණේ සූක්ෂම පරිසරය. අභ්‍යන්තර පරිසරය කලමනාකාරීත්වයේ දර්ශනය, අරමුණු, සම්පත් මේවා තිබ්බා. එහෙනම් අපි අහන්නේ සාර පරිසරයට මොනවද ආර්ථික බලය? පැහැදිලි උත්තරේ 14 එක ආර්ථික බලය. ආර්ථික බලවේග 15. ඵලදායිතාවය ගන්නේ කරනු ලබන්නේ. ඵලදායිතාවය කියලා කියන්නේ තනි පුද්ගල අභියෝග වල තියෙන එකක්. ඵලදායිතාවයම ඉන්නේ කොහොමද? නිමවුම බෙදන්න ඕනේ යෙදවුමේ. නිමවුම බෙදන්න යෙදවුම 15 2. ඊගොඩ අහන තනි පුද්ගල අභියෝගයක් වන්නේ කුමක්ද කියලා. දැන් තනි පුද්ගල අභියෝගෙට මේ තියෙන්නේ මොනවද? සේවාදායකින් සංවිධානයේ සමග ගලපා ගැනීම, ආචාර ධර්ම හා සමාජීය වක්කීම්, ඵලදායිතාවයේ සයිබල්කරණයේ බුද්ධිගලනයේ හැකියා අනාරක්ෂිත බව. අපෙන් අහන්නේ තනි පුද්ගල අභියෝගයක් වන්නේ විමධ්‍යගත කරණය, මධ්‍යගත කරණය, ස්වයං කළමනාකාරීත්ව වැඩ කණ්ඩායම්. ඵලදායිතාව. එතකොට ඇත්තටම ඔකට අදාළ මොකද්ද? තනි පුද්ගල අභියෝගයක් වන්නේ ඵලදායිතාව. හරිද? 4 වෙනි එක. ඵලදායිතාව. හරි. හරි. ඊගොඩ පාරිසරික අභියෝගයක් නොවන්නේ කුමක්ද? පාරිසරික අභියෝග කියලා මෙන්න මේ සීග්‍ර වෙනස් වීම, අන්තර්ජාල විප්ලවය, සම්බන්ධතාව විද්‍යාවේ ගෝලීයකරණය, විවස්ථාපිත ධර්මනා, චිත්ත වෘතියේ පවුල්, ඒ ගැන දාලා තියෙනවා. ඒතර මේකේ අහනවා පාරිසරික අභියෝගයක් නොවන්නේ. තාක්ෂණයේ චිත්ත වෘතියේ පවුල් මේකේ තියෙනවා, සම්බන්ධතාව විද්‍යාවේ තියෙනවා, අන්තර්ජාල විප්ලවයේ තියෙනවා. තාක්ෂණයේ කියන එක අදාළ වෙන්නේ කොහෙද? සංවිධාන පරිසරයට. අභියෝග වලට අයිති. එහෙනම් උත්තරේ 17 1. 18. අන්තර්ජාල විප්ලවය නිසා මානව සම්පත් කර්මනාකරුවන්ට මුහුණ දීමට සිදු ඇති අභියෝගයක් නොවන්නේ. අන්තර්ජාල විප්ලවය නිසා මානව සම්පත් කර්මනාකරුවන්ට මුහුණ දෙන්න වෙලා තියෙනවා. රැකියා ප්‍රතිනිර්මාණය, ශ්‍රම වෙළඳපොළ බාධාවන්න, විද්‍යුත් ආයාම, සේවාදායකයන් ආයතන තුළ රඳවා තබා ගැනීම, පරිගණක සම්බන්ධ ඉගෙනීම්, මානව සම්පත් කළමනාකරණය සඳහා සාමාන්‍ය අධිකාරී ප්‍රවේශය, විශිෂ්ට වූ ලිඛිත හා වාචික සම්නිවේදනය. තොර එන ඕකේ ඇති අභියෝගයක් නොවන්නේ. රැකියා ප්‍රතිනිර්මාණය තියෙනවා, විශිෂ්ට වූ ලිඛිත හා වාචික සම්නිවේදනය තියෙනවා. ශ්‍රමික සම්බන්ධතා කියන එක නැහැ. ශ්‍රමික සම්බන්ධතා කියන එක නැහැ. 3 වෙනි එක උත්තරේ. ශ්‍රමික සම්බන්ධතා කියන එකක් නැහැ. දිට්ඨ වෘත්තිය පවුල කියන්නේ මොකද්ද කියලා අහලා තියෙනවා. මම ඉස්සලත් මතක් කරා නෝනායි මහත්තයා දෙන්නම රස්සාවට යන එක තමයි අපි කියන්නේ දිට්ඨ වෘත්තිය පවුල කියලා. 19 4 දිට්ඨ වෘත්තිය පවුල බිරිඳසා ස්වාමියාණන් දෙදෙනාම රැකියාවල නිරත වීම. හරිනේ? 20. සේවාංශයේ රැකියා අවස්ථා වැඩි වීමට බලපාන ලද හේතුවක් වන්නේ. සේවාංශයේ රැකියා අවස්ථා වැඩි වීමට බලපාපු හේතු තමයි ඔය පාරිභෝගික රුචිකත්වයන් වල තේරීම් වල වෙනස් වීම, නීති රීති හා අනපනත් වල වෙනස් වීම, විද්‍යාව හා තාක්ෂණයේ දියුණුව තුළ නිෂ්පාදන යන්ත්‍රයේ බොහෝ රැකියාවන් ඉවත් වීම, ව්‍යාපාර සංවිධානකරණය හා කළමනාකරණය කරන ආකාරයන් දී වෙනස් වීම. ඒතර එන ඕකේ
සේවාංශයේ රැකියා අවස්ථා වැඩි වීමට බලපාන ලද හේතුවක් වන්නේ ව්‍යවසාය පත්‍ර පාඨමාලා හඳුන්වා දීම, පාරිසරික වෙනස් වීම, කාන්තාවන් ව්‍යවසායකයන් බවට යොමු වීම, පාරිභෝග රුචිකත්වයේ වෙනස් වීම. වඩාත් නිවැරදි උත්තරයේ 24 පාරිභෝගික රුචිකත්වයන් කී වෙනස් වීම. 21 කතා කරන්නේ පරිපාලක සභා ආඥාපනත පැහැදිලි. පරිපාලක සභා ආඥාපනත කියලා කියන්නේ 1941 අංක 27 දරණ පනත තමයි පරිපාලක සභා ආඥාපනත 21 3. 22 සාපුහා කාර්යාල සේවක පනතට අනුව අත්තිකාල දිනක වැටුප සාමාන්‍ය දිනක වැටුප මෙන් එකහමාරයි. විශේෂ නිමාරු දිනයක් වුණොත් දෙගුණයක් ගෙවන්න වෙනවා, නැත්තම් එකහමාරයි. එහෙනම් 22 3 23 අකාශ්ගේ මූලික වැටුප රුපියල් 30,000ක් වන අතර අත්තිකාල හා අනිකුත් දීමනා සමග මුළු වැටුප රුපියල් 44,000ක් වේ. අකාශ්ගේ සේවක අර්ථසාධක අරමුදල් දායක. දැන් ආකාශ් ගෙවන්න ඕන කීයක්ද? මූලික වැටුප විතරයි සැලකිල්ලට ගන්නේ. මූලික වැටුප රුපියල් 30,000යි, ආකාශ් ගෙවන්න ඕනේ 108ක් නේද? ආකාශ් ගෙවන්න ඕනේ 108යි. 8ක් කියලා කියන්නේ 2400යි. ආකාශ්ගේ ගහන්න ඈ පටලව ගන්න එපා. 2400 2400 කියලා කියන්නේ 23 එක උත්තරේ. ඊළඟට කියන අනිල්ගේ මූලික වැටුප රුපියල් 24,000ක් වන අතර අනිල්ගේ මුළු වැටුප රුපියල් 30,000ක් වේ. අනිල් වෙනුවෙන් සේවක අර්ථසාධක අරමුදලට ආයතනයේ අනිල්ගේ වැටුප කීයද? රුපියල් 24,000යි මූලික වැටුප. එතකොට ආයතනයේ ගෙවන්න ඕන කීයද? 112. 12.48 48 8 4ක් ඉතුරුයි 24යි 28. කීයද එහෙනම්? 2880ක් ගෙවන්න. උත්තරේ කීයද? 2880 කියලා කියන්නේ 24 තුන්වෙනි එක. 34 3 34 3. 25 සේවා නියුක්තිකයන්ගේ බාර අරමුදල් පනත. සේවා නියුක්තිකයන්ගේ බාර අරමුදල් පනත හරියටම දක්වන්නේ 4 වෙනි එකේ තියෙනවා. 1980 අංක 46 වෙන්න ඕනේ. ඒක 40 කියලා තියෙන්නේ. 1980 අංක 46 දරන පනත තමයි සේවා නියුක්තිකයන්ගේ බාර අරමුදල් පනත. ඊගොට චංචලා රතුරෝස සමාගමේ වසර 12ක් සේවය කරනවලු. මේ ආයතනයේ සේවකයෝ 56ක් ඉන්නවලු. චංචලා අවසන් මාසයේ වැටුප රුපියල් 56,000ක් ගත්තා නම් පාරිතෝෂිකය. දැන් ඔය කියන්නේ සේවකයෝ 15ට වඩා වැඩි කියන්නේ පාරිතෝෂික හම්බ වෙනවා. වසර 5ට වඩා වැඩි නම් පාරිතෝෂික හම්බ වෙන ප්‍රශ්නයක් නැහැ. චංචලාගේ අන්තිම වැටුප 56,000යි. ඒක මේ 56,000ෙන් භාගයක්. 56,000ෙන් භාගයක් අරගෙන වසර ගණනින් ගුණ කරන්න වසර 12යි. එතකොට එනවා මේක 28,000 ගුණ කිරීම 12. බිංදුවයි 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 96 6 9ක් ඉතුරුයි. 24යි 9යි 33යි 336,000. ඉතරේ කීයද? 3 වෙනි එක 26 3. 27 ප්‍රසූතිකාධාර පනත නිවැරදිව දැක්වෙන 1939 අංක 32 දරන ප්‍රසූතිකාධාර ආඥා පනත හරි උත්තරේ 27 1. ඊගොඩ අපේ යන ප්‍රසූතිකාධාර පනතට අනුව දෙවන දර ප්‍රසූතියේදී කාන්තාවන්ට හිමිවන නිමාඩු වැටු සහිත නිමාඩු කීයද? 84යි 28 2. කම්කරු වන්දි ආඥා පනතර අනුව සේවකයෙකුගේ මාසික වේතනය රුපියල් කීයද? 9,500ක් නම් මරණයේදී හම්බ වෙන ගාණ. ඔක මම පැහැදිලිව පනත කිව්වා. ඒක බෙදලා දාලා තියෙනනේ 2500 දක්වා කොහොමද? 2500ට වඩා වැඩි නම් කොහොමද? 2500යි 5000යි 5000යි 7500යි 7500යි 10000යි. එතකොට ඔය කියන 9500ක් කියලා කියන්නේ 7500යි 10000යි අතර තියෙන්නේ 4,7427,790ක්. උත්තරේ 4,7427,790 කියලා කියන්නේ 29 2. ඊගොඩ අපි යනවා සංවිධාන චර්යාව ගැන කතා කරන්න. සංවිධාන චර්යාව ගැන කතා කරනකොට සංවිධාන චර්යාවේ විකාශනය ගැන කතා කරන්න ඕනේ. ඒතකොට සංවිධාන චර්යාවේ විකාශනය ගැන කතා කරද්දී යුග හතරක් ගැන ඔයාලට කතා කරන්න තියෙනවා. මේ යුග හතර මතකයි. විද්‍යාත්මක කළමනාකරණයට පෙර යුගයේ 1800යි 1880යි, සම්ප්‍රදායික යුගයේ 1880යි 1930යි,
චර්යාත්මක යුගයේ 1930 1960යි වර්තමාන යුගයේ 1965 කියන. ඒතර මේක යහන්නේ සංවිධාන චර්යාවේ විකාශනය වූ ප්‍රධාන යුගයක් වන්නේ චර්යාත්මක යුගයේ තිබ්බා විද්‍යාත්මක යුගයේ කියලා එකක් තිබුණේ ඓතිහාසික යුගයේ කියලා තිබුණේ තාක්ෂණික යුගයේ කියලා තිබුණේ 31 චර්යාත්මක යුගයේ. චර්යාත්මක යුගයේ සංවිධාන චර්යාවේ වර්තමාන යුගයට අයත් කාලවකවානුව කියලා කියන්නේ 1960 31 4 විද්‍යාත්මක කළමනාකරණයට පෙර යුගයේ සමාජ ස්වභාවය විද්‍යාත්මක කළමනාකරණයට පෙර යුගයේ සමාජ ස්වභාවය කෘෂි කර්මාන්තය තුන කෘෂි කර්මාන්ත 32 2 හෙන්රි ෆෙයෝනිසින් කළමනාකරුවෙකුගේ ප්‍රධාන කාර්යයන් පහක් පෙන්වා දෙන ලද අතර ඒට ඇතුළත් නොවන්නේ කුමක්ද කියලා අහනවා. ඒතර හෙන්රි ෆෙයෝල් විසින් ඉදිරිපත් කරපු කළමනාකරණය තුළ ප්‍රධාන කාරණා විදිහට සැලසුම් කරන්නේ සංවිධානය කිරීම, විධාන දීම, සම්බන්ධීකරණය කිරීම, පාලනය. නේද? ඊට අමතරව විශ්වීය කළමනාකරණ මූලධර්ම 14ක් වෙන්වලා දුන්නා 1916 දී. ඒතර එහෙනම් සැලසුම් කරන්නේ සංවිධානය කිරීම, විධාන දීම, සම්බන්ධීකරණය කිරීම සහ පාලනය කිරීම. දැන් එහෙනම් ඔකේ අදාළ ඇතුළත් නොවන්නේ සංවිධානය කිරීම හරි විධාන දීම හරි පාලනය තිබුණ අධිකාරීත්වය කියලා එකක් නැහැ. 33 4 33 4 හෙන්රි පෙයෝල්ගේ විශ්වීය කළමනාකරණ මූලධර්ම 14ට ඇතුළත් නොවන්නේ කුමක්ද? එයාගේ 14 ඇතුළත තිබුණේ කාර්ය විභජනය, අධිකාරීත්වය, විනය, විධාන දීමේ ඒකීයභාවය, මෙහෙයවීමේ ඒකීයභාවය, පුද්ගලයන්ට මඟ පෙන්වීම, පාරිතෝෂණය, මධ්‍යගතකරණය, කාලදාමය, ක්‍රමය, සාධාරණත්වය, සේවක ස්ථාවරත්වය ස්ථාපිත වීම සාමූහික ප්‍රයත්නය. ඒතකොට ඕකේ කියන විදිහට කාර්ය විභජනය තිබුණා, විනය තිබුණා, නායකකරණය කියලා එකක් තිබුණා, ස්ථාපිත වීම තිබ්බා. එහෙනම් 34 3 34 3 1960 දී ඩග්ලස් මැක්ග්‍රිගර් විසින් ඉදිරිපත් කළද න්‍යාය මොකක්ද? දී සාධක න්‍යායද, එක්සා වයි න්‍යායද, අපේක්ෂා න්‍යායද, අවශ්‍යතා දුරාවලිද කියලා අහනවා. අවශ්‍යතා දුරාවලිය ඒබ්‍රහම් මැස්ලෝගේ, දී සාධක න්‍යාය ෆ්‍රෙඩරික් හර්ස්බර්ග්ගේ, එක්සා වයි න්‍යාය ඩග්ලස් මැක්ග්‍රිගර්ගේ, අපේක්ෂා න්‍යාය වික්ටර් රූ. එහෙනම් උත්තරේ එක්සා වයි න්‍යාය. එක්සා වයි න්‍යාය ඊගාට අපි එනවා 36ට නේද? 36ට පුද්ගල චර්යාව තුළ පුද්ගල ගුණාංග තුළට ඇතුළත් නොවන්නේ වයස තිබුණා, ස්ත්‍රී පුරුෂ භාවය තිබුණා, විවාහ විවාහක භාවය තිබුණා. සමාජ මට්ටම ගැන කතා කරේ නෑ ලොකුවට. එංග 36 3 සිග්මන් ෆ්‍රොයිඩ් විසින් ඉදිරිපත් කරපු මූලික ලිංගික කාල පරිච්ඡේදයන් ගැන කතා කරනකොට අවධින් පහක් ගැන අපි කතා කරා නේද? අවධින් පහක් ගැන කතා කරා, පෞරුෂය ගැන කතා කරන්න ඇවිල්ලා. ඒතකොට මේ අවධින් පහ ගැන කතා කරනකොට මුඛ්‍ය අවධිය ඔය බිංදුවත් එකක් දක්වා කාලේ මුඛ්‍ය අවධිය විදිහට අපි ගත්තා. ඊට පස්සේ අපි පාෂය අවධිය විදිහට ගත්තා අවුරුද්දත් අවුරුදු 4ත් අතර. ඊට පස්සේ අපි අවුරුදු 4ත් 6ත් අතර සහින අවධිය ගත්තා. අවුරුදු 6ත් 12ත් අතර අංශය අවධිය ගත්තා. 12 18 අතර අපි ප්‍රජනන අවධිය ගත්තා. ඒතර මේක යහන්නේ සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් විසින් ලිංගික කාල පරිච්ඡේදය තුළ හඳුනාගත නොහැකි අවධිය පාෂයේ තිබුණා, මුඛයේ තිබුණා, ප්‍රජනන තිබුණා, වැඩිහිටි කියලා එකක් තිබුණේ නැහැ. 37 4 අනුෂය අවධිය කියලා කියන්නේ අවුරුදු 6යි 12යි. අවුරුදු 6යි 12යි උත්තරේ 38 2. ඊගාට අපි කතා කරා පෞරුෂය ගැන කතා කරා තිබුණා. පෞරුෂත්ව ගති ලක්ෂණ ගැන කතා කරන්න තිබුණා. පව පුද්ගලයෙකු තුළ දක්නට ලැබෙන මූලික පෞරුෂත්ව ගති ලක්ෂණයක් නොවන්නේ පෞරුෂත්ව ගති ලක්ෂණ 16ක් ගැන කතා කරා. රැඳී සිටීම, ඉවත් වීම, මන්ද බුද්ධිය, ඉහළ බුද්ධිය, වෙනස් වීම, හැඟීම්, ස්ථිර හැඟීම්, කීකරු ආධිපත්‍ය, ඊතා දුක්වර, ඊතා සතුරු ජනක, සීමද ගතිය, සිහිය සහිත, හීලෑ ගතිය, කලාකාරී ගතිය, රළු මනස සංවේදී, විශ්වාස කරන, සැක සහිත, ප්‍රායෝගික මනක්කල්පිත, ඍජු වක්‍ර, සැක රහිත, සැක සහිත, සම්ප්‍රදායික ගවේෂිත, සාමූහික යැපෙන, සම්පෝෂිත, පාලනයක් රහිත, පාලනයක් සහිත, විවේකී ජනක සහ අසහනකාරී කියලා. ඒතර මේකේ රැඳී සිටීම, ඉවත් වීම, හරි රළු මනස සංවේදී, හරි ඍජු වක්‍ර, හරි ඉවසීම, ආවේගශීලී බව කියන එක මේකේ තිබුණේ නැහැ. එහෙනම් 39 4 සංජානනය කියන්නේ මොකක්ද කියන එක අපි කතා කරනකොට සංජානනය සම්බන්ධයෙන් පැහැදිලිවම ලෝකේ පෙන්වලා දීලා තියෙනවා. අපිට සංජානනය කියන්නේ මිනිසුන් ඔවුන් අවට ඇති ලෝකයේ තොරතුරු
ලබා ගැනීම අර්ථකථනය කිරීම සහ මතකයේ රඳවා තබා ගැනීම 44 44 සංජානනයේ බලපාන ප්‍රධාන සාධකයක් වන්නේ කුමක්ද කියලා ඔබ හදාගන්න. එහෙම නැත්නම් උත්තරයක් ගන්න වෙන්නේ 41 වන්නේ මොකද්ද කියලා අහන්න. නොවන්නේ කියලා තියෙන එක වන්නේ කියලා හදාගන්න. සංජානනය සඳහා බලපාන ප්‍රධාන සාධක තමයි සංජානකයා, ඉලක්කය සහ අවස්ථාව කියන තුන. හරි, එහෙනම් ඕකේ බලපාන සාධකයේ ඉලක්කය, ඉලක්කය 41 4 ඉලක්කය ඉලක්කය. ඊගාවට සංජානනයේ කාණ්ඩගත කිරීම තුළ හඳුනාගත නොහැක්කේ කුමක්ද කියලා අහනවා. එතකොට සංජානනයේ කාණ්ඩගත කිරීමට ගියාට පස්සේ අපි අන්තිම කොටස සංජානන ක්‍රියාවලියුන් පස්සේ අපි ඕක කතා කරා. එතකොට කාණ්ඩගත කිරීම තුළ හිස්තැන් වැසීම, අවිච්ඡින්නය, ආසන්න බව තිබුණා. හරි, එතකොට මේකේ හිස්තැන් වැසීම තියෙනවා, අවිච්ඡින්නය තියෙනවා, ආසන්න බව තියෙනවා, ඉලක්කය කියලා එකක් තිබුණේ නෑ. එහෙනම් 42 4 ඕල්පොට් සහ ඔහුගේ අනුගාමිකයෝ අපිට හඳුන්වා දුන්නා මොනවද? අගනාකම් 6ක් ගැන අපිට කතා කරලා දුන්නා ඕල්පොට් සහ ඔහුගේ අනුගාමිකයෝ. එතකොට මේ 6 තමයි සෛද්ධාන්තික අගනාකම්, ආර්ථිකමය අගනාකම්, එකමුතුකාමී අගනාකම්, සමාජීය අගනාකම්, දේශපාලනික අගනාකම් සහ ආගමික අගනාකම් කියලා. ඕකේ තියෙනවා අගනාකම් විශ්වීය කියලා, ඒක එන්න ඕනේ විශ්වීය අගනාකම් කියලා. කොහොම නමුත් උත්තරේ 4 ආර්ථික, එකමුතුකාමී, දේශපාලනික තිබුණා. අගනාකම් විශ්වීය කියලා 4 වෙන එක, ඒක නෙවෙයි උත්තරේ. يعني ඒක වැරදි. ඒ නිසා පෙන්වන වැරදි එක මොකද්ද කියලා උත්තරේ විදිහට ගන්න වෙන්නේ 4. ගැටුම් පිළිබඳ සම්ප්‍රදායික මතයට අනුව ඉන්න අදහස් වන්නේ කුමක්ද කියලා අහනවා. ඒක ගැටුම් පිළිබඳව ඔයාලා ඉගෙන ගත්ත මත කීයක්ද? ප්‍රධාන මතයන් 4ක් ගැටුම් ගැන කතා කරලා. හරිද? එතකොට මේ ගැටුම් ගැන කතා කරනකොට මේ සම්ප්‍රදායික මතය ගැටුම් හොඳම නැහැ කියලා කිව්වා නේද? අන්තර් සම්පන්තා දැක්ම, ඒ වගේම ගැටුම් පිළිබඳව මානව සම්බන්ධතා දැක්ම. ගැටුම් පිළිබඳව මතයන් තුනක් තිබුණා. අපෙන් අහන්නේ ගැටුම් පිළිබඳ සම්ප්‍රදායික මතයට අනුව අපි කියන්නේ ගැටුම් සියල්ල අහිතකර බව, හොඳ නැහැ කියන එක කියන්නේ. තුන්වෙනි එක 44 තුන. ගැටුම් මෙහෙයවීමේ අදහස තුළ දක්නට ලැබෙන්නේ කුමක්ද? ගැටුම් මෙහෙයවීමේ අදහස ඇතුළේ අපිට තිබ්බ කාරණා තිබුණා. ගැටුම් මෙහෙයවීමේ අදහස ඇතුළේ තිබුණා තරඟ කිරීම, සන්ධානය, මගහැරීම සහ ලැගුම් ගැනීම තිබුණා. අපෙන් අහන්නේ ගැටුම් මෙහිීමේ අදහස දක්නට ලැබෙන්නේ කුමක්ද? චර්යාව, ව්‍යුහය, සන්නිවේදනය, මේකේට ඉන්න ලැබුම් ගැනීම. ලැබුම් ගැනීම ලැබුම් ගැනීම 45 4. ගැටුම් විසඳීමේ ශිල්ප ක්‍රමයක් නොවන්නේ කුමක්ද කියලා අහනවා. ගැටුම් විසඳීමේ ශිල්ප ක්‍රම තිබුණා, ගැටුම් උත්තේජනය කිරීමේ ශිල්ප ක්‍රමත් තිබුණා. ගැටුම් විසඳීමේ ශිල්ප ක්‍රම තමයි ගැටලු විසඳීම, විශේෂ පරමාර්ථ තබා ගැනීම, මගහැරීම, සුමටන හේවත් මුදු බව, සම්මුතියට පැමිණීම, අධිකාරීත්ව නියෝග, පුද්ගල විචල්යන් වෙනස් කිරීම, ව්‍යුහාත්මක විචල්යන් වෙනස් කිරීම, සම්පත් ප්‍රසාරණය. ඒතර ඕකේ සම්පත් ලබා ගැනීම කියලා තියෙන එක සම්පත් ප්‍රසාරණය කියලා හදාගන්න. හරි, මගහැරීම, සම්පත් ප්‍රසාරණය, බේරුම් කරණය කියලා කියන්නේ ඇත්තටම ගැටුම් විසඳීමේ ශිල්ප ක්‍රමයක්. බාහිර පුද්ගලයන් ආයතන ගෙනීම කියලා කියන්නේ ගැටුම් උත්තේජනය කිරීමේ ශිල්ප ක්‍රමයක්. රෝකය එන හරි උත්තරය වෙන්නේ බාහිර පුද්ගලයන් ආයතනයට ගෙනීම. හරි, බාහිර පුද්ගලයන් ආයතනයට ගෙනීම. අභිප්‍රේරණ ක්‍රියාවලිය තුළ හඳුනාගත හැකි වන්නේ කුමක්ද? අභිප්‍රේරණ ක්‍රියාවලිය ඇතුළේ තියෙන්නේ තෘප්තිමත් නොවූ අවශ්‍යතා නේද? අසහනය, ඇදගෙන යාම, ස්වයංලව චර්යාව, අසහනය, ඉවත් වීම. ඒක මේකේ හැටියට නම් මේකේ දකින්න පුළුවන් කාරණා දෙකක් තියෙනවා. මොකක්ද? ස්වයංලව චර්යාව සහ අසහනය, ඉවත් වීම. දැන් 47 3 සහ 4 කියන දෙකම හරියි. 3 සහ 4 කියන දෙකම හරි.
ඊගොඩ අපෙන් අහනවා අභිප්‍රේරණ ස්වස්ථතා න්‍යාය ඉදිරිපත් කරන කෙනෙක් කවුද? අභිප්‍රේරණ ස්වස්ථතා හෙවත් දීසාධක න්‍යාය ඉදිරිපත් කරේ කවුද? ෆ්‍රෙඩ්‍රික් හර්ස්බර්ග්. ෆ්‍රෙඩ්‍රික් හර්ස්බර්ග් 48 වික්ටර් හූම් විසින් ඉදිරිපත් කරන ලියාය මං කිව්වා මොකද්ද? අපේක්ෂා න්‍යාය 49:4 අපේක්ෂා න්‍යාය. කොඳ නායකයෙකු සතු වේතු ගුණාංගයක් වන්නේ තම අභිමතය පරිදි කටයුතු කිරීම නැහැ, ඒකාධිපතිකම නැහැ, නිතර පරාජයන්ට මුහුණ දීම නැහැ, අනුමතයන්ට ගරු කිරීම හොඳ නායකයෙක් කියලා ලක්ෂණ. ශ්‍රී ලංකාවේ නීති පද්ධතිය තුළ දක්නට නොලැබෙන්නේ රෝම ලන්දේසි නීතිය තිබුණා, ඉංග්‍රීසි නීතිය තිබුණා, පෘතුගීසි නීතිය තිබුණේ, මුස්ලිම් නීතියක් තිබුණා නේද? ලංකාවේ තිබුණා රෝම ලන්දේසි නීතිය, ඉංග්‍රීසි නීතිය, මුස්ලිම් නීතිය, උපරට නීතිය, මුඛවා නීතිය, කේසවලාමේ නීතිය, බෞද්ධාගමික නීතිය, ওই කියන ඒවා තිබුණා. පෘතුගීසි නීතිය තිබුණේ නැහැ. එහෙනම් 51 සිවිල් නීතියේ ප්‍රධාන අරමුණ මොකද්ද? අලාභයට පත් වූ පාර්ශ්වයන්ට රුවන් දී ලබා දීම. අපරාධ නීතියේ මූලික ලක්ෂණය මොකද්ද? වරදකරුවන් දඬුවම් ලබා දීම. එතකොට එහෙනම් සිවිල් නීතියේ ප්‍රධාන අරමුණ වන්නේ අලාභයට පත් වූ අයට වූ අලාභය පියවා දීමයි. 52:4 52:4 අන්තර්පුද්ගල බලය ලැබෙන මූලාශ්‍රයක් වන්නේ, හරි, අන්තර්පුද්ගල බලය ලැබෙන මූලාශ්‍රයක් වන්නේ මොකද්ද කියලා අහනවා. අන්තර්පුද්ගල බලය ලැබෙන මූලාශ්‍ර ගැන අපි කතා කරනකොට මේකේ නීත්‍යානුකූල බලය නේද? නීත්‍යානුකූල බලය කියලා කියන්නේ ඒක හදාගන්න අන්තර්පුද්ගල බලය ලැබෙන මූලාශ්‍රයක් වන්නේ කුමක්ද කියලා, නොවන්නේ කුමක්ද කියලා කියන එක වන්නේ කුමක්ද කියලා හදාගන්න. හරි, අන්තර්පුද්ගල බලය ලැබෙන මූලාශ්‍රයක් නොවන්නේ කුමක්ද නේ, වන්නේ කුමක්ද කියලා බලන්න. මොකද ඕකේ නීත්‍යානුකූල බලය කියලා කියන්නේ අන්තර්පුද්ගල බලය ලැබෙන මූලාශ්‍රයක්, අනිත් ඒවා විභවගත බලය ලැබෙන මූලාශ්‍රයක්. එහෙනම් දැනුම තීරණ ගැනීමේ බලය සහ සම්පත් කියන එක අදාළ වෙන්නේ. ඒක උත්තරේ වෙන්නේ 53:1. 53:1 හොඳ නායකයෙකු සතු විය යුතු අනිවාර්ය ගුණාංගයක් නොවන්නේ. හොඳ නායකයෙක් සතු වෙන්න ඕනේ අනිවාර්ය ලක්ෂණ තුනක් තියෙනවා. නිවැරදි දැක්ම, මනා සම්නිවේදනයේ අනුගාමිකයන් වෙනුවෙන් කටයුතු කිරීම. ওই කාරණා තුන තමයි හොඳ දක්ෂ නායකයෙක්ගේ ලක්ෂණ තුන. ඒතර මේ කාරණා නිවැරදි දැක්මක් පැවතීම, මනා සම්නිවේදනයක් පැවතීම, අනුගාමිකයන් වෙනුවෙන් පෙනී සිටීම, හැකියාවක් ඇත්නම් සාකච්ඡා කිරීම නැහැ. එහෙනම් 54:4 සේවක පිළිවෙතම සඳහා බලපාන සාධකයක් නොවන්නේ කුමක්ද? සේවක පිළිවෙතම කියලා කියන්නේ ආයතනයේ සේවකව හැරයාම සඳහා බලපාන ප්‍රමාණවත් වේතන ලැබීම, ලැබෙනවා නම් බලපාන, සස්වීම් නොලැබීම බලපාන, ප්‍රමාණවත් නිවාඩු නොලැබීම බලපාන, නිරන්තර සුපරීක්ෂණය බලපාන. එහෙනම් බලපාන නැති එක තමයි ප්‍රමාණවත් වේතන ලැබීම 55:1. හරි, එතකොට අනිවාර්යෙන් මතක තියාගන්න මේ ප්‍රශ්න 55 අනිවාර්යයි. මොකද මේකෙන් 25-30ක් විතර අනිවාර්යෙන් පේපර් එක අස්සේ එනවාමයි. ආයෙත් උත්තර ටික කියන්න ඕනේද? කියන්න. 1 3 2 4 3 1 4 1 5 4 6 1 7 1 8 4 9 4 10 4 11 4 දොළහේ හතර, 13:1, 14:1, 15:2, 16:4, 17:1, 18:3, 19:4, 20:4, 21:3, 22:3, 23:1, 24:3, 25:4, 26:3, 27:1, 28:2, 29:2, 31:1, 31:4, 32:2, 33:4, 34:3, 35:3, 36:3, 37:4, 38:2, 39:4, 44:4, 41:4, 42:4, 43:4, 44:3,
හතලිස් පහේ අතර හතලිස් හයේ තුනසා හතර සොරි හතලිස් හයේ හතර විතරයි හතලිස් හතරේ හතර හතලිස් හතේ තුනසා හතර හතලිස් අටේ එක හතලිස් නමේ හතර පනහයි හතර පනස් එකේ තුන පනස් දෙකේ හතර පනස් තුනේ එක පනස් හතරේ හතර පනස් පහේ හරිද? ඔන්න ඔය පේපර එක එන කිසියම් වැදගත්. තොර ඔය පේපර එකත් මම කතා කරලා දැන් ඉවර කරනවා. ඕකේ දෙවෙනි පේපර එකත් මම කතා කරා. තව මම පේපර් දාලා තියෙනවා කීපයක් ඔයාලට. බලන්න මෙන්න මේ පේපර් එක. ඊගාට මේකත් අපි කතා කරමු. හරි මේ පේපර එක අපි බලමු. මේ පේපර එක දාලා තියෙනවද ඔක්කොටම? ඔකත් මම කලින් දැම්මා. හරි ඔය පේපර එක දාලා තියෙනවා. හරි දැන් අරක මම සවිස්තරාත්ම කතා කරපු නිසා මේකේ උත්තර ටික ඔයාලට කතා කරන්න. ඒතකොට ඔය අර 55යි මෙතන තව ප්‍රශ්න මේකෙත් 55ක් විතර කතා කරමු. මොකද පළවෙනි ප්‍රශ්න ටික මම ගන්නෑ. හේතුව තොරතුරු තාක්ෂණයත් එක්ක සම්බන්ධ කරලා දාලා තියෙන කාරණා ටික මේකේ දාලා තියෙනවා. ඒකේ ප්‍රශ්න ඔයාලගේ පේපර එක ඇතුලේ එන්නේ. හරිද? එතකොට ඕකේ ඔයාලා හයවෙනි ප්‍රශ්නේ ඉඳන් සාකච්ඡා කරන්න ඕනේ අපි. හරිද? හයවෙනි ප්‍රශ්නේ ඉඳන් අපි සාකච්ඡා කරන්න ඕනේ. අපි 6 වෙනි ප්‍රශ්නේ ඉඳන් සාකච්ඡා කරගෙන යන්. එතකොට මම මේකේ පොඩි වෙලාවක් දෙන්නම්. හරිද? පොඩි වෙලාවක් දෙන්නම්. උත්තර ටික ඔයාලා මාක් කරන්න ඕනේ. හරි? උත්තර ටික මාක් කරගෙන යන්න ඕනේ. නැත්නම් එකවරම උත්තර ටික කතා කරගෙන යන්නද? හා. හරි. එහෙනම් බලමුකෝ අපි 6 වෙනි එක. ජාත්‍යන්තර මානව සම්පත් කළමනාකරණය යනු ගෝලීය ව්‍යාපාර සංවිධානවල මොකක්ද කියලා උත්තර දෙනවා. සේවාදායකයන් සේවයේ යෙදවීම හරි සේවාදායකයන්ගේ දීමනා තීරණය කිරීම හරි සේවක සාධාරණ සේවක සංවර්ධනය හා පුහුණු සිදු කිරීම එකත් හරි. එහෙනම් ඊට සියල්ලම එහෙනම් 6 වෙනි එකේ උත්තරය ඊට සියල්ලම වේ. 4 7 ව්‍යාපාර සංවිධානය ජාත්‍යන්තරකරණය ලක් කරන්න පුළුවන් අදියර කීයක් තියෙනවද? අදියර පහක් තියෙනවා. මම මේ පහ කතා කරලා තියෙනවා. හරි අදියර පහක් තියෙනවා. හරි අදියර පහක් තියෙනවා. තමන්ගේ රටේ විතරක් නිෂ්පාදනය කරලා ඊට පස්සේ ටිකක් යවන්න පටන් ගන්නවා නේද? ඊට පස්සේ කෑල්ලක් අරගෙන ගිහිල්ලා ව්‍යාපාර එක සාකාවක් අරගෙන ගිහිල්ලා සමස්ත අර බහුජාතික සමාගම් විදියට ඊට පස්සේ අර ජිලට් වගේ සමාගම් විදියට ඒක අදියර පහක් ගැන කතා කරා. එහෙනම් 7 2 බහිර්ගත රැකියා පැවරුම් වලදී ව්‍යාපාර සංවිධාන මුහුණ දෙන අභියෝගයක් නොවන්නේ. පවුල් ප්‍රශ්න ශිල්පීය දක්ෂතා පිළිබඳ අධ්‍යවධාරණය පූර්ව පිටත්වීමේ පුහුණුවේ මදකම වැටුප් තීරණය කිරීම කියන එක බහිර්ගත පැවරුම් වල ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. 8 4 උපක්‍රමශීලී මානව සම්පත් කළමනාකරණය තුළ සිදුවන්නේ හරි උපක්‍රමශීලී මානව සම්පත් කළමනාකරණය තුළ සිදුවන්නේ මොකද්ද? සේවාදායකයන්ගේ නිපුණතාවයන් හා චර්යාවන් හැඩගැස්වීම හරි සේවාදායක ඵලදායිතාවේ ඉහළ නැන්වීම හරි සේවාදායක ආකල්ප ඉරණයන්නේ පහරි. එහෙනම් ඊයත් සියල්ලම එහෙනම් ඊයත් සියල්ලම 10 සංයුක්ත උපාය මාර්ග තීරණය කිරීමේදී බාහිර පරිසරය තුල හඳුනාගන්නේ බාහිර පරිසරයේ තියෙන අවස්ථා සහ තර්ජන. මම ඉස්සෙල්ලත් මතක් කරා 10 4 අවස්ථා සහ තර්ජන. උපක්‍රමශීලී මානව සම්පත් කළමනාකරණයේ ප්‍රධාන ප්‍රවේශයන් ගණන මම කතා කරා ඉස්සෙල්ලා කීයක් තිබුණාද? 4ක් තිබුණා. ප්‍රවේශයන් 4ක් තිබුණා. එහෙනම් 11 2
උපක්‍රමශීලී මානව සම්පත් විධායකයෙකු සතු විය යුතු නොවන නිපුණතාවයක් වන්නේ කුමක්ද? ව්‍යාපාරික නිපුණතාවය තියෙන්න ඕනේ, වෙනස් වීම කළමනාකරණය කිරීමට තියෙන හැකියාව තියෙන්න ඕනේ, තාක්ෂණික නිපුණතාවය තියෙන්න ඕනේ, මූල්‍ය පාලනය කිරීමේ හැකියාව සාපේක්ෂව අර මට්ටමේ තියෙන්න ඕන කියලා අපි විශ්වාස කරන්නේ නැහැ. එහෙනම් උත්තරය 12යි 4. 12යි. විවිධත්වය කියන්නේ මොකද්ද කියලා අහනවා. මොකද්ද විවිධත්වය කියලා කියන්නේ? එක් පුද්ගලයෙකු තවත් පුද්ගලයෙකුට වඩා වෙනස් වීම, එක් ආයතනයක් තවත් ආයතනයකට වඩා වෙනස් වීම, විවිධ හැකියාවන් පවතින පුද්ගලයන්ට සේවයේ යෙදවීම, එක් පුද්ගලයෙකු අනෙක් පුද්ගලයාගෙන් වෙනස් කරන්නා වූ මානව ගති ලක්ෂණයන් වේ. හරි. 13 4. මිනිසාට වෙනස් කළ හැකි මූලිකාංගයක් වන්නේ අධ්‍යාපනය වෙනස් කරන්න පුළුවන්. වයස, ස්ත්‍රී පුරුෂ භාවය සහ ජාතිකත්වය වෙනස් කරන්න බෑ. එහෙනම් උත්තරය 14 1. අධ්‍යාපනය විවිධත්ව කළමනාකරණයේ සඵලදායීතාවය වර්ධනය කර ගැනීම සඳහා යොදාගත හැකි නොවන මානව සම්පත් කළමනාකරණ උපාය මාර්ගයක් වන්නේ නොවන එකක් තමයි. ජ්‍යෙෂ්ඨ උපදේශන වැඩසටහන හඳුන්වා දීම හොඳයි. බහුතරය සඳහා ආධුනිකත්ව පුහුණුවක් ලබා දීම හොඳයි. සන්නිවේදනයේ ප්‍රමිති ස්ථාපිත කිරීම හොඳයි. පවුල් අවශ්‍ය සාධන සුසුකම් ලබා දීම කියන එක අපි සලකා බලන්නේ නැහැ නේද? පවුල් අවශ්‍යතා එක එකක් බලාගන්න එපා. පවුල් වලට ගිහිල්ලා ප්‍රශ්න වලට ඇඟිලි ගහන්න යන්න හොඳ නැහැ. පවුල් අවශ්‍යතා සඳහා පාසු කරලා ලබා දීම කියන එක නෙමෙයි. ආචාර ධර්ම මූල ධර්මයක් නොවන්නේ කුමක්ද කියලා අහනවා. එතකොට මේක යහා තීරණ ගන්නා පුද්ගලයාගේ දැහැමි බව තියෙන්න ඕනේ, බෞද්ධවාදයේ තියෙන්න ඕනේ, තීරණ ගන්නා පුද්ගලයාගේ පෞරුෂත්වය යුක්තිසහගත බවක් තියෙන්න ඕනේ. පෞරුෂත්වය කියන එක අපි ලොකුවට සලකා බලන්නේ නැහැ. පෞරුෂත්වය සලකා බලන්නේ 13 3. 13 3. යුක්තිවේදය කියලා කියන්නේ මොකද්ද? යුක්තිවේදය කියන්නේ තීරණයේ ප්‍රතිඵල වලට වඩා තීරණයේ රාජකාරියට අදාළද කියලා බලන එක. හරි. එහෙනම් යුක්තිවේදය කියන එක උත්තරේ තියෙනවා 4 වෙනි එක. 17 4. තීරණයේ ප්‍රතිවිපාක වලට වඩා තීරණයේ රාජකාරියට අදාළද යන්නේ. රැකියා තෘප්තියට බලපාන සාධකයක් වන්නේ කුමක්ද කියලා අහනවා. නොවන්නේ කුමක්ද කියලා අහන්නේ. රැකියාවේ රාජකාරී හා වගකීම් ඇත්තටම බලපානවද නැද්ද? බලපාන වැඩ පරිසරයේ බලපාන, සුපරීක්ෂකගේ ස්වභාවයේ බලපාන, සේවකයාගේ දැනුම රැකියා තෘප්තියට ඕක වක්‍රාකාරව බලපානවා. නමුත් මෙතන සාපේක්ෂව ඍජුව උත්තර ගන්නකොට සේවකයාගේ දැනුම කියන එක රැකියා තෘප්තියට බලපාන සාධකයක් කියලා සලකන්නට දාන්න පුළුවන්. අනිත් ඒවාට සාපේක්ෂව ඉඳ 18 3. රැකියාවේ රාජකාරිය වල්චීම් වැඩ පරිසරයේ සුපරීක්ෂකගේ ස්වභාවය කියන්නේ ඒක එක කාරණා තුනම එකට යන එක. ඒ නිසා ඒ තුන එකකට දාලා සේවකයාගේ දැනුම කියන එක රැකියා තෘප්තිය බලපාන සාධකයක් නොවන්නේ කුමක්ද කියන එකට දාන්න පුළුවන්. ඒ නිසා 18 3. රැකියා තෘප්තිය පිළිබඳ පර්යේෂකයන් අනුව හඳුන්වා ගනු ලබන රැකියා ගති ලක්ෂණයක් නොවන්නේ රැකියා ස්වාධීනත්වය, හරි, දක්ෂතා විවිධත්වය, හරි, රැකියා කටයුතු කාර්ය ප්‍රතිපෝෂණය. රැකියා තෘප්තිය පිළිබඳ පර්යේෂකයන් අනුව හඳුනා ගන්න ලබන රැකියා ගති ලක්ෂණයක් නොවන්නේ රැකියා කටයුතු. 19 3. රැකියා කටයුතු. ඊගොඩ රැකියා පිරිවැටුම කෙරෙහි බලපාන සාධකයක් නොවන්නේ වැටුම්, සස්වීම්, පිළිගැනීම්, සේවක මාන්න. සේවක මාන්නේ අදාළ වෙන්නේ 24. මානව සම්පත් කළමනාකරණ කරුවන් නූතනයේ මුහුණ දෙන ප්‍රධාන අභියෝගයක් නොවන්නේ කුමක්ද කියලා. තනි පුද්ගල අභියෝග බලපාන, දේශපාලනික අභියෝග එහෙම එකක් තිබුණේ, පාරිසරික අභියෝග තිබ්බා, සංවිධාන අභියෝග තිබ්බා. එහෙනම් ප්‍රධාන අභියෝගයක් නොවන්නේ 2, දේශපාලනික අභියෝග. ව්‍යාපාරික පරිසරයේ සැලකීමේදී අභ්‍යන්තර පරිසරයේ ඇතුළත් වන්නේ, අභ්‍යන්තර පරිසරයේ තියෙන මොනවද? ආර්ථික බලවේග කාර්ය පරිසරය, අරමුණු අභ්‍යන්තර පරිසරය, නාහිමියෝ සූක්ෂම පරිසරය, තැබීම් කරුවෝ සූක්ෂම පරිසරය. එහෙනම් අභ්‍යන්තර පරිසරයේ ඇතුළත් වන්නේ මොනවද? අරමුණු. ඔය කියන්නේ සංවිධාන අරමුණු. 22 2. හරි. ඊගොඩ අන තනි පුද්ගල අභියෝගයක් නොවන්නේ කුමක්ද කියලා. තනි පුද්ගල අභියෝගයට අපි මේ කතා කරේ නේද? මාර්කින් මේ chart එක ගහගත්තාම ලේසියි කියලා කිව්වන්නේ ඕරනේ.
තනි පුද්ගල අභියෝග මේක කියන තනි පුද්ගල අභියෝගයක් නොවන්නේ ඵලදායිතාවයේ තනි පුද්ගල සවි බලකරණයේ තනි පුද්ගල සේවාදායක සංකෝචනයේ සේවාදායක සංකෝචනයේ ඒකේ ආධාර නැහැ බුද්ධිගලනේ බුද්ධිගලනයක් තියෙනවා සේවාදායක සංකෝචනයේ කියන්නේ කොහෙද තියෙන්නේ සංවිධාන අභියෝගයක් එහෙනම් මේකේ පුද්ගල තනි පුද්ගල අභියෝගයක් නොවන්නේ සේවාදායක සංකෝචන 23 3 23 24 ගැන කතා කරනවා සංවිධානමය අභියෝගයක් නොවන්නේ එහෙනම් සංවිධානමය අභියෝග තියෙනවා දැන් බලමු ඔහුගේ පළවෙනි එක විමධ්‍යගත කරන්නේ තියෙනවද නැද්ද තියෙනවා සංවිධාන ප්‍රතිయోగගත කරන්නේ තියෙනවා අන්තර්ජාල විප්ලවය නැහැ කුඩා ව්‍යාපාරවල වර්ධනය කියන එහෙනම් උත්තරේ මොකක්ද අන්තර්ජාල විප්ලවය අන්තර්ජාල විප්ලවය කියන පල්ලය එනේ පාරිසරික අභියෝගයක් මම එකයි කිව්වා ඔය වගේ ටක් ගාලා ගහගෙන තිබුණා වගේ ලේසි නේද ටක් ගාලා උත්තර හොයාගන්න පුළුවන් ඈ ඊගොඩ පාරිසරික අභියෝගයක් වන්නේ කුමක්ද කියලා 24 උත්තරේ 3 25 අහනවා පාරිසරික අභියෝගයක් වන්නේ පාරිසරික අභියෝග ශීඝ්‍ර වෙනස් වීම පාරිසරික අභියෝගයක් නේ තාක්ෂණි ඒක උඩට අදාළයි සංවිධාන සංස්කෘතිය උඩට අදාළයි පැහැදිලි සේවා ලබා ගැනීම එකක් උඩට අදාළ එකක් එහෙනම් ශීඝ්‍ර වෙනස් වීම පැහැදිලි 25 එක 5 එක සංවිධාන චර්යාවේ විකාශනයේ සිදු වූ ප්‍රධාන යුග ගණන කීයද? 4යි. පළවෙනි එක 36 යුග 4යි. විද්‍යාත්මක කළමනාකරණයට පෙර යුගයේ අයත් කාලවකවාන. විද්‍යාත්මක කළමනාකරණයට පෙර යුගයේ 1800යි 1880යි. 1800යි 1880යි පළවෙනි එක උත්තරේ. වර්තමාන යුගයේ මානව ස්වභාවය. වර්තමාන යුගයේ මානව ස්වභාවය මොන වගේ එකක්ද තියෙන්නේ? සංකීර්ණ මිනිස්සෙක් කියන්නේ සංකීර්ණ මිනිසා. නමේ 3 පරිපාලන න්‍යාය හෙන්රි ෆියෝල් විසින් කුමන වර්ෂයේදී ඉදිරිපත් කරන ලද්දේ මම කිව්වා 1916 දී විශ්වීය කළමනාකරණ මූලධර්ම ඉදිරිපත් කරේ එයා ඒ කාලේ 1916 31 හෙන්රි ෆියෝල් විසින් ඉදිරිපත් කළ විශ්වීය කළමනාකරණ මූලධර්ම කීයද 14යි 21 එක 14යි හෝතෝන් පර්යේෂණයේ ඉදිරිපත් කරේ කවුද එල්ටන් මායෝ නේද එල්ටන් මායෝ තමයි කියේ මිනිසා යනු සමාජීය සත්වෙක් කියලා. එතකොට ඒ සම්බන්ධව එල්ටන් මායෝ තමයි හෝතෝන් පර්යේෂණයේ ඉදිරිපත් කරේ 32 3. 33 ගැන කතා කරද්දී පුද්ගල වයස සහ සේවක කාර්යඵල අතර හඳුනාගත හැකි සම්බන්ධතාවය. වයසට යන්න පුද්ගලයන්ගේ කාර්යඵල ප්‍රමාණය මොකද වෙන්නේ? ක්‍රමයෙන් අඩු වෙනවා. මේක කියනවා වයස වැඩි වෙන විට කාර්යඵල අඩු වේ. හරි. වයස වැඩි වෙන විට කාර්යඵල වැඩි වේ. වැරදි. වයස වැඩි වෙන විට කාර්යඵල වෙනස් නොවේ. ඉහත සියල්ලම වේ. 33 එහෙනම් 1 නේද? වයස වැඩි වෙන විට කාර්යඵල ක්‍රමයෙන් අඩු වෙනවා. පෞරුෂත්වය සඳහා බලපාන ලබන ප්‍රධාන සාධකයක් නොවන්නේ සාමාන්‍ය කරුණු බලපානවා. ආවස්ථිත කරුණු බලපානවද නැද්ද? බලපානවා. ඒ වගේම ආත්ම සංකල්පයක් බලපානවා. පෞල් පසුබිම යම් ප්‍රමාණයකට බලපෑවට අපි මෙතන ඍජුව සලකා බලන්නේ නැහැ. එහෙනම් 34 4 උත්තරේ පවුල් පසුබිම. සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් හඳුන්වා දෙන ලද මනෝලිංගික වර්ධන කාල පරිච්ඡේදයක් නොවන්නේ ආපහු ඒ ප්‍රශ්නෙමයි මුඛ්‍ය අවධිය, පාෂය අවධිය, ප්‍රජනන අවධිය සහ යෞවන අවධිය කියලා එකක් දීලා තිනවා. යෞවන අවධිය කියලා එකක් නැහැ. 35 4. ශායින අවධිය ඇතුළත් කාල පරාසය වන්නේ දැන් අපි කතා කරා නේද? එතකොට ඒකත් පැහැදිලිව ගහලා තියාගන්න එක හොඳයි. අවුරුදු 4යි 6යි. අවුරුදු 4යි 6යි. දෙවෙනි එක. සංජානනයේ බලපාන ලබන ප්‍රධාන සාධකයක් නොවන්නේ කුමක්ද? සංජානකයා ඉලක්කයේ අවස්ථාව ස්ථානය. සංජානනයේ බලපාන කරන ප්‍රධාන සාධකයක් නොවන්නේ. නැ ස්ථානය කියන එක තමයි අපිට ගන්න වෙන්නේ. ස්ථානය කියන්නේ 4. පුද්ගල සංජානනය කියලා කියන්නේ මොකද්ද කියලා අපිට කතා කරලා තියෙනවා. මොකද්ද?
පුද්ගලයන් තමා පිළිබඳව විනිශ්චය කිරීම, පුද්ගලයන් තම රැකියාව ඇගැයීම, පුද්ගලයන් සෙසු අය පිළිබඳව විනිශ්චය කිරීම, ආයතන සමාජය පිළිබඳව විනිශ්චය කිරීම. ආසන්න වශයෙන් හරිම උත්තරේ වෙන්නේ පුද්ගලයන් සෙසු අය පිළිබඳව විනිශ්චය කිරීම 38 3. සංජානන ක්‍රියාවලිය තුළ හඳුනා ගැනීමට හැකි නොවන්නේ තෝරා ගැනීම, සංවිධානය කිරීම, අර්ථකථනය කිරීම, ඒ තුනම තියෙනවා. පසු පෝෂණය කියන එක දකින්න හම්බ වෙන්නේ 39 4. ඕල්කොට් සාහුගේ අනුගාමිකයන් හඳුන්වා දෙන ලද අගනාකමක් නොවන්නේ කුමක්ද? දේශපාලනික අගනාකම් තිබුණා, ආගමික අගනාකම් තිබුණා, ආර්ථික අගනාකම් තිබුණා, අධ්‍යාපනික අගනාකම් කියලා එකක් තිබුණේ නැහැ. එහෙනම් 44. ගැටුම් පිළිබඳ හඳුනාගත හැකි නොවන මතයක් වන්නේ කුමක්ද? සම්ප්‍රදායික මතය තිබුණා, මානව සම්බන්ධතා මතය තිබුණා, අන්තර් සම්බන්ධතා මතය තිබුණා, ගැටුම් පිළිබඳ අයහපත් මතය කියලා එහෙම විශේෂයෙන් එකක් තිබුණා. අයහපත් කියලා ගැටුම් වර්ගයක් තිබුණා අයහපත් සම්බන්ධයෙන්. නමුත් ප්‍රධාන තියෙන්නේ සම්ප්‍රදායික මතය, මානව සම්බන්ධතා මතය සහ අන්තර් සම්බන්ධතා මතය. ඒතකොට 4 වෙනි එක ගැටුම් පිළිබඳ අයහපත් මතය කියන එක නෙමෙයි. ඒතකොට 41 4. ගැටුම් ක්‍රියාවලියේ කොන්දේසි තුල හඳුනාගත හැකි නොවන්නේ කුමක්ද? ගැටුම් ක්‍රියාවලිය මතකයි මම දැන් මතක් කරා නේද? ඒක තුල සම්නිවේදනයේ තිබුණා, සංවිධානයේ නෑ, ව්‍යුහය සහ පුද්ගල විචල්යන් තිබුණා. එහෙනම් ක්‍රියාවලියේ කොන්දේසි තුල හඳුනාගත හැකි නොවන්නේ සංවිධානය. සංවිධානය 42 2. ගැටුම් විසඳීමේ ශිල්ප ක්‍රමයක් නොවන්නේ කුමක්ද කියලා අහලා තියෙනවා. ගැටුම් විසඳීම හරි සුමටණය, අධිකාරීත්ව නියෝගය, බලය බෙදා හැරීම. බලය බෙදා හැරීම. බලය බෙදා හැරීම කියන එක අපි දකින්න හම්බ වෙන්නේ නැහැ. එහෙනම් ගැටුම් විසඳීමේ ශිල්ප ක්‍රමයක් නොවන්නේ බලය බෙදා හැරීම. 43 4. ගැටුම් උත්තේජනය කිරීමේ ශිල්ප ක්‍රමයක් නොවන්නේ කුමක්ද? සන්නිවේදනය නිසා උත්තේජනය වෙනවා, සමතකරණය, බාහිර පුද්ගලයන් කණ්ඩායම් රැගෙන යාම නිසා උත්තේජනය වෙනවා, සංවිධාන ව්‍යුහය වෙනස් කරපුවම උත්තේජනය වෙනවා, සමතකරණය කියන එක අදාළ වෙන්නේ නැහැ. එහෙනම් ගැටුම් උත්තේජනය කිරීමේ ශිල්ප ක්‍රමයක් නොවන්නේ 44 2. 44 2. අභිප්‍රේරණ න්‍යායක් නොවන්නේ කුමක්ද කියලා අහනවා. අවශ්‍යතා න්‍යාය කියලා කියන අභිප්‍රේරණ න්‍යාය, දිසාධක න්‍යාය අභිප්‍රේරණ න්‍යාය, ගති ලක්ෂණ න්‍යාය කියලා කියන නායකත්ව න්‍යාය, අපේක්ෂා න්‍යාය කියන්නේ අභිප්‍රේරණේ අදාළ එක. එහෙනම් 45 3 ගති ලක්ෂණ න්‍යාය කියලා කියන නායකත්වයේ සම්බන්ධ න්‍යාය. නායකත්වයේ සම්බන්ධයේ මතකද ගති ලක්ෂණ න්‍යාය, චර්යාත්මක න්‍යාය, අවස්ථානුකූල න්‍යාය කියලා කතා කරේ. එතකොට ඒක එහෙනම් නායකත්වයේ සම්බන්ධ න්‍යාය. මැස්ලෝගේ අවශ්‍යතා ධූරාවලිය තුළ හඳුනාගත නොහැක්කේ ආරක්ෂණ අවශ්‍යතා තියෙනවා, සමාජීය අවශ්‍යතා තියෙනවා, සම්මානීය අවශ්‍යතා තියෙනවා, ද්විතීක අවශ්‍යතා කියලා එකක් එයා විශේෂයෙන් පෙන්නන්නේ. ඒක මතකයිනේ චාට් එකේ පහකට බෙදවුවා නේද? කොටස් පහකට බෙදවුවා. මූලික අවශ්‍යතා කියලා මම කතා කරා ආරක්ෂණ අවශ්‍යතා, සමාජීය අවශ්‍යතා, ගරුත්ව අවශ්‍යතා, ආත්ම සම්මානීය අවශ්‍යතා නේ. ඒ පහනේ පෙන්නුවේ යා ද්විතීක අවශ්‍යතා කියලා එකක් පෙන්නුවේ නැහැ. එහෙනම් 46 4. එක්සා වයි න්‍යායට ඇතුළත් නොවන්නේ, එක්සා වයි න්‍යායේ එක්ස් න්‍යායට ඇතුළත් නොවන්නේ කියලා අහන්නේ. එක්ස් එකෙන් කියන්නේ සේවකයා වැඩ බාර ගන්න කැමති නෑ, කම්මැලි, දඬුවම් කරලා තමයි වැඩ කරගන්න වෙන්නේ, රැකියාවේ සුරක්ෂිතභාවය ගැන වගේ දේවල් හිතන අය රැක වෙන මොනවත් හිතන්නේ නෑ කියන එක. මේක කියන සේවකයා රැකියා කටයුතු ඉටු කිරීමට අකමැති. හරි. සේවකයන් දඬුවම් හා තර්ජනය කිරීමේ වැඩ ගන්න වෙනවා. හරි. සේවකයන් හැකි සෑම විටම වගකීම් බාර ගන්න නෑ. එහෙම කරන්නේ නෑ. රැකියා ස්ථානයේ ආරක්ෂාව පිළිබඳ අවධානය යොමු කරන එකක් හරියන 47 3 වැරදි. ශ්‍රී ලංකාවේ නීතියේ මූලාශ්‍රයක් නොවන්නේ ව්‍යවස්ථාදායකයේ හරි නීතිවේදීන්ගේ මතයන් හරි පෙර නඩු තීන්දුවත් හරි 4 වෙනි එක එතෙන්ට එන්න ඕනේ. මිනිසුන්ගේ ආකල්ප කියලා එකක් නෑ, සිරිත් පිරිත් කියලා තියෙන ආකල්ප කියලා එකක් එහෙම එකක් නෑ. 3 වෙනි එක වැරදි. අපරාධ නීතියේ ප්‍රධාන අරමුණ වන්නේ මොකක්ද? අපරාධ නීතියේ ප්‍රධානතම අරමුණ වන්නේ වැරදිකරුවන්ට දඬුවම් ලබා දීම. රජයට සිදු වූ අලාභය පියවා ගැනීම නැහැ, හානියට පත් වූ පාර්ශ්වයන් වන්දි ලබා දීම නැහැ, හානියට පත් වූ පාර්ශ්වයන් යුක්ති ඉටු කර දීම නැහැ. අපරාධකරුවන්ට දඬුවම් ලබා දීම තමයි ප්‍රධාන වෙන්නේ. 49 4.
රෝමලන්දේසි නීතිය ක්‍රියාත්මක වූ කාලවකවානුව රෝමලන්දේසි නීතිය වාට මතකයි 1656 ඉඳන් 1796 දක්වා තිබුණා. 1656 ඉඳන් 1796 දක්වා. තරේ තුන. ව්‍යාපෘති සත්‍යතා සලකා බලන සාධකයේ කියනක ඔයාලට අදාළ වෙන එකක් නෙවෙයි දැන්. ඒ නිසා 51 අතරින්ද පංචවිධ සංකල්පයට ඇතුළත් නොවන්නේ කුමක්ද? සෛරි, සෛකේතු, කිත්සුකේ හරි. කිත්සුකේ කියලා එකක් නැහැ. කිත්සුකේ කියලා තියෙන. කිත්සුකේ නැහැ. හතර වෙන එක වැරදි. පරිපාලක සභා ආඥා පනත නිවැරදිව දැක්වෙන්නේ පරිපාලක සභා ආඥා පනත පළවෙනි එක හරි. 1941 අංක 37 දරන පරිපාලක සභා ආඥා පනත. ඊගොඩ කියන අමල් තමාට නිමාඩු දිනයක් වූ ඉරිදා දින සේවයේ යෙදී සිටියේ ඔහුගේ දිනක සාමාන්‍ය වැටුප රුපියල් 800ක් නම් තාප්පු හා කාර්යාල සේවක පනත රණු ඔහුට ඉරිදා දිනක ලැබිය යුතු වැටුප එකමාරක් නේ කියන්නේ. එහෙනම් කීයද? 800යි නම් සාමාන්‍ය දිනක වැටුප ඒ වගේ එකමාරක් කියලා කියන්නේ 1200යි. ඊගොඩ ආසිරිගේ මූලික වැටුප රුපියල් 20000ක් වන අතර දීමනා සමග මුළු වැටුප රුපියල් 30000ක් වේ. සේවක අර්ථසාධක අරමුදල් පනතට අනුව ආසිරි මෙම අරමුදලට දායක විය යුතු ප්‍රමාණය. ආසිරිගේ මූලික වැටුප 20000යි නම් ඒකෙන් 108ක්. ආය දෙපාරක් හිතන්න දෙයක් නැහැ. එහෙනම් 1600යි. 55 3. පාරිතෝෂික ගෙවීම් පනතට අනුව සේවයෙන් ඉවත් වන සේවකයෙකුට පාරිතෝෂික ලබා ගැනීම සඳහා අවම ආයතනයේ සේවකයන් කොපමණ ප්‍රමාණයක් ඉන්න ඕනේද? අවම 10යි, 15යි, 20යි, 30යි. අවම කීයක් ඉන්න ඕනේ? 15යි, 15යි. ප්‍රසූතිකාධාර පනතට අනුව කාන්තාවන් සඳහා හතරවැනි දරු ප්‍රසූතියේදී කීයක් හිමියේ දින? 42යි. දෙකට පස්සේ ඔක්කොටම අපි කියලා තියෙන 42යි කියලා. එහෙනම් හතරවෙනි දරුවා වුණත් පස්වෙනි දරුවා වුණත් හම්බ වෙන්නේ 42යි. හතරවෙනි උත්තරේ. කාර්මික ආරවුල් පනත නිවැරදිව දැක්වෙන්නේ හරි? කාර්මික ආරවුල් පනත නිවැරදිව දැක්වෙන්නේ. ඒතර කාර්මික ආරවුල් පනත ගැනත් මම ඔයාලට කතා කරලා තියෙනවා. ඒතර කාර්මික ආරවුල් පනත කියලා කියන්නේ නේද? 1950 අංක 43. 1950 අංක 43 කාර්මික ආරවුල් පනත 58 1. කර්මාන්සාල ආඥා පනතේ භෞතික පරිසරය තුළ හඳුනා නොගන්නේ. භෞතික පරිසරය ඇතුලේ අපි ඔය ඉඩ පහසුකම් කියන ඒවා සලකා බැලීමක් කරන්නේ නැහැ නේද? සත්‍ය ආලෝකයේ ශබ්දයේ තියෙන ඉඩ පහසුකම් කියන ඒවා සලකා බලන්නේ නැහැ. අතිවිශාල ව්‍යාපෘති කායෝජිත ප්‍රාග්ධනය කියන එක ඒක ඔයාලට අදාළ කරගන්න එපා මේ ප්‍රශ්නේ. හරි? ෆයිල්. එහෙනම් අපව උත්තර ටික කියන්න කියලාද කියන්නේ? හරි. 6 4 7 2 8 4 9 4 10 4 11 2 12 4 13 4 14 1 15 4 16 3 17 1 18 3 19 3 විසි හතර, සියකේ දෙක, සිදකේ දෙක, සිතුනේ තුන, සිහතරේ තුන, සිපහේ එක, සිහයේ එක, සිහතේ එක, සියකේ දෙක, සිනමේ තුන, සිහේ එක, සිසකේ එක, සිදකේ තුන, සිතුනේ එක, සිහතරේ හතර, සිපහේ හතර, 36 2 37 4 38 3 39 4 40 4 41 4 42 3 43 4 44 1 45 3 46 4 47 3 48 3 49 4 50 තුන. 51 අතරින්ද කිව්වා. 52 4, 53 1, 54 3, 55 3, 56 2, 57 4, 58 1, 59 4. හරිද? එහෙනම්
ඔන්න ඔය කියන පේපර් දෙකත් මම ඔන්න ඉවර කරා. එතකොට ඕක පිළිබඳවත් මනා අවධානයෙන්ම ඉන්න. දැන් පේපර් එක ප්‍රධාන සෙකන්ඩ් පේපර් එකත් මම කතා කරලා ඉවරයි. ෆස්ට් පේපර් දෙකක් ප්‍රශ්න වලින් ගත්තොත් එහෙම 110ක් කතා කරලා ඉවරයි. හරිද? දැන් ඔය කතා කරපු ප්‍රශ්න 110 අඩුම ඔයාගේ පේපර් එක ඇතුලේ ප්‍රශ්න 60 ඇතුළට, හරි, ඔය ප්‍රශ්න 60 ඇතුළට 40ක් විතර ඕවගෙම එනවා. ඒ නිසා 40ක් විතර ඕවගෙම එනවා. ඒ නිසා ওই পেপার දෙකයි තව পেপার එකක් මම දීලා තියෙනවා. ඒකේ උත්තර ටික ගහලා තියාගන්න. හරිද? එතකොට මම මේ සතියේ එන සතියේ කතා කරනවා. හරි, ඉලක්කගත ප්‍රශ්න ටිකක් කතා කරලා ඉවර වෙලා විභාගෙට දවස් දෙකක් කියලා පැයක් විතර අරගෙන. හරි, පැයක් විතර ගියාම තෝරාගේ ඔළුවට දාන්න පුළුවන්කමක් තිබුණා. මේක කරලා දානවා. එහෙනම් මන්ට ඕන කරන්නේ හැමෝම ඒ සාමාර්ථයක් ලබා ගැනීම මිස විතර මෙහා සාමාර්ථ ගැනම බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉඳා අනිවාර්යයෙන්ම මේ ටික මේ දවස් ටික පරව කරන්න. මේ වෙනකොට ඇඩ්මිෂන් එක බහුතරයක්ම අරගෙන ඉවරයි. තවදුරටත් අරගෙන නැති දරුවෝ ටික මුලින්ම ඇඩ්මිෂන් එක ගන්න, ඔයාලට 6 වෙනිදා 7 වෙනිදා වෙනකම් ඇඩ්මිෂන් එක ගන්න අවස්ථාව දීලා තියෙනවා. නමුත් අන්තිම මොහොත වෙනකම් ඉන්නේ නැතුව මුලින්ම ඇඩ්මිෂන් එක ගන්න. මොනවා හරි ගැටලුවක් තිබුණොත් එහෙනම් ඔයාලට මේ අපේ WhatsApp නම්බර එකට ඔයාලට දාන්න පුළුවන්. ඒ වගේම කාට හරි එක්සෑම් එක ලියන්න බැරි වුණොත්, 8 වෙනිදා එක්සෑම් එක ලියන්න බැරි වෙනවා නම් එයා ලෙටර් එකක් දාලා තියන WhatsApp එකට හේතුවත් එක්ක ඒතොර එයාට මේකප් ටෙස්ට් එකක් කරන් දෙන්න. නමුත් 8 වෙනිදා ලියන තරමට හොඳයි. උපරිම ට්‍රයි කරන්න. මොකද මම මේ කතා කරන ඒවා එහෙම් පිටිම 8 වෙනිදා මූලික කරගෙන මම කතා කරන්නේ. ඉතින් 8 වෙනිදා ලියලා ඉවර කරගන්න පස්සෙන් තියාගන්න එපා. 10 වෙනිදා වෙද්දී ඔයාගේ ව්‍යාපෘති සම්බන්ධව කතා කරනවා. ඊට පස්සේ 20 වගේ වෙද්දී කොන්නකේෂන් එකක් දෙන කතා කරන්න තියෙන නිසා පස්සර ඇදගෙන යන්න එපා. ඒක පස්සර ඇදගෙන යන්න එපා. පේපර් එක ලියලා ඉවර කරන්න. හරි, ඒ නිසා තවදුරටත් තියෙන ඇඩ්මිෂන් ගත්ත විදියයි ඉක්මනින් ඇඩ්මිෂන් එක අරගෙන තමන්ගේ නම බලන්න, අයිනිකා නම්බර් එක බලන්න, හරිද කියලා බලන්න, ඒක ප්‍රින්ට් එකක් ගන්න නේද, ඒක පිටිපස්සේ අත්සන් සහතික කරගන්න. ඒතකොට ස්පොට් පේපර් එකට අදාළව අංක සීට් එක මේ වෙනකොට ඔයාලට ගන්න තියෙනවා. ඒක ගන්න, ඒක ප්‍රින්ට් එකක් අරගෙන තියාගන්න. මේ සතිය දෙක පොලිමම වහන්සි වෙයි. හරි, දැනුම් විශේෂයෙන් දැනගන්න මොකුත් නැහැ. එහෙනම් ඔන්න මම ওই পেপার දෙක කතා කරලා ඉවර කරා. තුන්වෙනි পেপার එක වා උත්තර සටහන් කරලා තියාගන්න. ඒක අපි සාකච්ඡා කරමු. ලබන සතියේ ඒකත් මම මතක් කරන්න. ඊට අමතරව ලබන සතියේ මම මොඩල් পেপার එකකට සමාන එකක් තව එකක් සමාන එකක් මම කතා කරනවා. ඒක මම ඔයාලට දාන්නේ. මම මේ ප්‍රශ්න ටික ඔයාලට මතක් කරගන්න. හරි, රයිට්. එතකොට ආපහු පළවෙනි එකයි දෙවෙනි එකයි දෙකම ලියන විදිහට මම ලබන සතිය කතා කරනවා. හරි, එහෙනම් රයිට්. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්, සුබ සතියක්. අනිවාර්යයෙන්ම ඔය ටික බලාගෙන ඉන්න. හරි, එහෙනම් සියලු දෙනාටම ජය වේවා.